ඔන්න ඉතින් පින්වතුනි, කලින් තිබ්බ බයිසිකල් කට්ටත් නැතුව අපි දෙන්න පයින්ම දන්සැල් වන්දනා කරන්නයි ලෑස්ති වෙන්නේ. අත් දෙක උස්සලා සැලියුට් එකක් ගහලා අපි දෙන්නට ඉතින් ශක්තියක් වෙන්න ඕනේ. දවස වෙනස් හැබැයි වෙසක් වඳිමුද අපි දන්සැල් රුපියල් ටික එකතු කරන් පයින් යමුද වටයක්. ට්‍රක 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 බුම් බුම්. කුරුදු බිමේ උනත් නිතර පය පැටලෙන හින්දා. ඊ වැරදි කෑල්ල ඔය කියන්නේ. පින්වතුනේ, පොඩි වැරදීමක් සිද්ධ වුණේ. අප්‍රේල් වල ෂේප් එකේ අපි හොඳටම කෑවා. අවුලක් නෑ අස්වැසුමත් ඩබල් ගෙවපු හින්දා. ට්‍රක ට්‍රක පප ඩුම් ඩුම්. ජපන් දන්නවද අහලා මිනිස්සු කෝල් කරනු එපා. කලින් කියපු බොරු අහලා මිනිස්සු චොර කරනු එපා. මේ පිටපතේ එහෙම එකක් නෑනේ. ආ නැද්ද? මෙන්න මේක කියන්නේ මේක. බාල වුණත් අඟුරු නේද දත් ටික මැදගත්තා. උදෙන්ම බඩ සෙට් වෙන්නට කොෆි එකක් බිව්වා. ට්‍රක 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 බුම් බුම්. ගිය අවුරුදු වල නම් අපි ට්‍රැෆික් වලම හිටියා. මේ මැයි වල එහෙම නෑනේ තෙල් මිල උඩ නැගලා. බුම් ට්‍රක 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 බුම් බුම්. පයින් යන්න වෙන බව මම මුලදිම දැන සිටියා. ඒ හින්දා පිට කොටුවෙන් බාටා දෙකක් ගත්තා. අම්මෝ බසිරාවටම. බලන බලන හැම තැනකම හැකර්වරුන් හින්දා සෙරෙප්පු ජෝඩුවත් එක්ක ඉබ්බෙක් මම ගත්තා. ට්‍රක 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 බුම් බුම් බුම්. සුළුතරයක් ට්‍රෙන්ඩ් එකකට හරි දන්සල් දෙනවා. බහුතරයක් ඒ තැන්වල අඩුවක් කියවනවා. හැතැම්මයක් පයින් ඇවිත් කහ කොඩියක් දැක්කා. ඒ දන්සලේ නංගිලා ටික මාවට කරගත්තා. ට්‍රක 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 බුම් බුම් බුම්. පින්වතුනේ, මේ යෝධයා බොරු කියන්නේ. ඒ දන්සල අද නෙමෙයිලු හෙට දෙන්නම් කිව්වා. තව දන්සලකින් අප හට සුප් දෙකකුත් ලැබුණා. අඩුවක් නෑ රෝස් පාන්.